යනවා අර මේ එදා දවසේ ඉතුරු කොටස ඉවර කරන්න. ඒ තමයි උෂ්ණත්වමාන වර්ග දෙකක් මම එකම අවස්ථාවේ මේක ඉවර කරලා දාන්නම්. මෙන්න මේ විදිහට. හරිද? මම ඉස්සෙල්ලාම කතා කරනවා අපි එදා කතා කරේ නියත වායු පරිමාණ උෂ්ණත්වමානය නිසා අපි අද කතා කරමු නියත වායු පීඩන උෂ්ණත්වමානය. හරිද? නියත වායු පීඩන උෂ්ණත්වමානය පිළිබඳව සාකච්ඡා කරමු. ඒ වගේම තව එකක් තියෙනවා අපි ඒකත් මේ එක්කම සාකච්ඡා කරගෙන යමු. ඒකට අපි කියනවා තාප විද්‍යුත් යුග්මය කියලා. මේ දෙන්න ගැන අපි සාකච්ඡා කරගෙන යමු. හරිද? මේ අරන පොඩක් පේන්නේ නැතුව ඇති. ඒකෙදි කියන්නේ තාප විද්‍යුත් යුග්මය කියලා. හරිද? එතන ලියලා තියෙන්නේ තාප විද්‍යුත් යුග්මය. නියත වායු පීඩන මානය අනිත් එක තාප විද්‍යුත් යුග්මය. ඒතර මේ දෙකෙන් වචනාර්ථයෙන් තේරුම් ගන්න පුළුවන් එකක් තමයි මේක. මේක නම් ඉච්චරම තේරෙන එකක් නැති වෙයි. හරිද? නමුත් මේකේ අදහස තමයි මේකේ තේරෙනව නැතුව නෙමෙයි. තාපයයි විද්‍යුතයයි සම්බන්ධ වෙලා සාකච්ඡා කරන ඒ කියන්නේ යුග්ම වෙලා සාකච්ඡා කරන උෂ්ණත්වමානයක් තමයි එතනදී තියෙන්නේ. අපි ඒකත් සාකච්ඡා කරලා බලමු. දැන් මෙතන නියත වායු පීඩන උෂ්ණත්වමානය. හරි සරලයි. මොකද්ද මෙතන නියත කරන්නේ? වායුවක පීඩනය. හරිද? ඒ කියන්නේ මේක ඇතුළෙම තියෙන උෂ්ණත්වමිතික ගුණය මොකක්ද කියලා. උෂ්ණත්වමිතික ගුණය බවට පත් වෙන්නේ වායුවක නියත පීඩනය. ඔව් ඒ කියන්නේ නෑ පරිමාණ නෙවෙයි වායුවක නියත පීඩනය. සමාන. හරි. හරියටම මම කිව්වා පරිමාණ තමයි මෙතනදී උෂ්ණත්වමිතික ගුණය වෙන්නේ. සමාන. මේකේ නියත වෙන්නේ වායු පීඩනය. හරි. පරිමාණ විචලනය තමයි මෙතනදී සලකන්නේ. හරියටම හරි කිව්වා. හරිද? එතකොට අපි ගත්තොත් ඒ උෂ්ණත්වමානය මෙන්න මේවයි. උෂ්ණත්වමානය සලකන්නේ මෙන්න මේ ආකාරයට. හරිද? අපි සාමාන්‍යයෙන් අපි මේ ප්‍රැක්ටිකල් එකක් විදිහට ඕගොල්ලන්ට කරන්න කිව්වොත් මෙන්න මෙහෙම තමයි ලැබ් එකේදී අපිට කරන්න පුළුවන් වෙන්නේ. හරිද? මම හරි විදිහයි සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකල් කරන විදිහයි මම දෙකම පොඩ්ඩක් මෙන්න මෙහෙම කියන්නම්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ අපි ජලය පුරවපු හරිද? වාදනයකට අපි හිතන්නකො මෙන්න මේ වගේ සකස් කරගන්න පුළුවන් වුණා පරිමාණයක සම්බන්ධ කරගන්නවා මේ වගේ නලයක්. විශාල නලයක් නෙමෙයි සාමාන්‍ය සිහින් නලයක්. හරිද? කේශික නලයක් කිව්වොත් ගැටලුවක් නැහැ. කේශික නලයකුත් නෙමෙයි විශාල නලයකුත් නෙමෙයි අතරමැදි නලයක් වගේ තමයි මේකට පාවිච්චි කරන්නේ. ඒකට අපි මේ වගේ පරිමාණයක් සකස් කරලා හරිද? පරිමාණයක් සකස් කරනවා මේ වායු කඳේ දිග මැන ගන්න. ඒතර වායු කඳේ දිග මැන ගන්න කිව්වම මෙතන වායුව ඇතුළේ දැන් වායු ගෝලෙත් වායුව තියෙනවා මේ නලය ඇතුළෙත් වායුව තියෙනවා. ඒතර අපිට අවශ්‍ය කරනවා යම්කිසි නියත වායු පරිමාවක් මේ නියත වායු පරිමාව සකස් කරගන්නේ මේක ඇතුළට අපි මේ වගේ රසදිය කඳක් ඇතුල් කරගන්නවා. මේ රසදිය කඳ ඇතුල් කරගන්නේ කොහොමද කියලා අහුවොත් ඒක ඔයාට ඒකට යම්කිසි ක්‍රමවේදයක් තියෙනවා. අපි හිතුවට මෙහෙම නිකන් භාජනයකින් වක් කරලා මේ රසදිය කඳක් මෙහෙම ගෙනල්ලා ඇතුල් කරගන්න පුළුවන් කිව්වට එහෙම කරන්න බෑ. මේක ඇතුලේ තියෙනවා පැහැදිලි ලෙස වායු ගෝලයේ පීඩනය. එතකොට මේකේ රසදිය දැම්මම ඇතුළට බහින්නේ නැහැ. හරිද? එහෙම කවදාකවත් වෙන්නේ නැහැ. ඒක නිසා අපි කරන්නේ මේ සංවෘත කෙලවර බන්සන් 1000කට අල්ලලා රත් කරලා හොඳට රත් කරපුවහම වායුව ප්‍රසාරණය වෙනවා. ඒ රත් වෙලා තියෙන අවස්ථාවකම අපි කරන්නේ මේ විවෘත කෙලවලට මෙන්න මේ වගේ කුඩා රසදිය කඳක්. සාමාන්‍යයෙන් අපි කියනවා මේ රසදිය කඳේ දිග 4 මිලිමීටර් වගේ තියාගන්න කියලා. 4 මිලිමීටර්. ඊට වඩා වැඩි කරගන්න එපා කියන හේතුව මම කියන්නම්. හරි? ඒ වගේ රසදිය කඳක් එකතු කරලා ඊට පස්සේ මොකද කරන්නේ මේ කෙලවර නැවත අර සංවෘත කෙලවර සිසිල් කරනවා. ඒත් ඉබේම වායුව ප්‍රසාරණය වෙච්ච වායුව දැන් සංකෝචනය වෙනවනේ. අර මෙතන තිබිච්ච රසදිය කඳ දැන් වෙන්නේ මොකද ඇතුළට එනවා. අය අර වායුව සංකෝචනය වීම නිසා මෙහෙම තමයි සාමාන්‍යයෙන් මේ වගේ රසදිය කඳක් සිර කරගන්නේ. එතකොට දැන් අපි හිතමු දැන් මේ විදිහට සිර කරගත්තා කියලා. දැන් මේකදී අපි කරන්නේ මෙතන ජලය තියෙනවා. ඒ වගේම අපි මන්ත්‍රයකුත් පාවිච්චි කරන්න වෙනවා අපිට මෙතන. මොකද ජලය තියෙනවා කියලා කියන්නේ ජලය රත් කරනකොට ජලයේ උෂ්ණත්වයම සම්පූර්ණයෙන්ම මේ වායු කඳට ලැබෙන්න නම් මේක ඇතුලේ තියෙන දැන් වායුවනේ. දැන් මේක ඇතුලේ තියෙන වායුව. හරිද? මේ වායුවට ජලයේ උෂ්ණත්වයම ලැබෙන්න නම් හොඳින් මේ ජලයේ හැමතැනම එකම උෂ්ණත්වය පවත්ව ගන්න. නමුත් අපි බන්සන් 1000කින් මේ හරිය විතරනේ රත් කරන්නේ. ඒතර මේ හරිය තමයි අර වැඩි උෂ්ණත්වය පවතින උඩට යනකොට උෂ්ණත්වය අඩු වෙනවා. ඒක වළක්ව ගන්න තමයි මන්ත්‍රණය කරන්නේ. මන්ත්‍රණය කළා මේ වායු උෂ්ණත්වය ජලයේ උෂ්ණත්වයට සමාන කරගන්නවා. එතකොට අපි දකිනවා මේ වායුව ප්‍රසාරණය. ඒ කියන්නේ මේ අපි මේ දිග ගත්ත කියලා මම එල් කියලා.
මේ දිග කියලා ගත්ත කියලා හිතන්නකෝ. මෙතන උෂ්ණත්වමානයක් සමානයි. උෂ්ණත්වමානයක් කියලා කියන්නේ මේ උෂ්ණත්වයේ මයින්ගෙන යන්නේ අපි. හරිද? උෂ්ණත්වමානයක් දාලා හරියන්නේ නැහැ මෙතනට. එතකොට දැන් මෙතන θ කියලා අපි හිතමු. θ කියලා කියන්නේ මේ අදාළ ජලයේ උෂ්ණත්වය. එතකොට උෂ්ණත්වය එක්ක විචලනය වෙන්නේ මේ නලයේ දිග. නලයේ දිග කියන්නේ මේ නලය ඇතුලේ වායුවක් හිර වෙලා තියෙනවා. මේ වායු කඳේ දිග තමයි වෙනස් වෙන්නේ. ඒතර වායු කඳේ දිග කියන එක නිරූපණය වෙන්නේ නැත්නම් අනුලෝම වෙන්නේ වායු පරිමාව. පරිමාව විචලනය වෙනවා උෂ්ණත්වයත් එක්ක. පරිමාව විචලනය වෙනවා උෂ්ණත්වයත් එක්ක. හරිද? මේක මට පුළුවන්. දැන් මෙතන උෂ්ණත්වයේ සමග ඒකඵලසිතයක් හරිද? මේ වායු පරිමාව කියලා කියන්නේ ඒ වගේම සම්පතික සිතයක් වීම නිසා හරිද? මට පුළුවන් මේ වායු පරිමාව මේ වෙලාව උෂ්ණත්වමිතික ගුණයක් සලකලා උෂ්ණත්වමානයක් හදාගන්න. එතකොට මේ හදාගන්න විදිහත් මම කලින් කියලා දුන්නා. මම පොඩ්ඩක් ආයෙ නැවත මතක් කරන්න. මෙතනදී ඊළඟ කාරණාව තමයි ධනුක මේ තේරුම් ගන්න ඕනේ. මෙතන නියත පීඩනයක් තියනවාද කියන එක. මේ වායුවට නියත පීඩනයක් තියනවාද කියන එක තේරුම් ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙහෙම. දැන් මේ වායු කඳ සිර කරගෙන ඉන්නේ නෑනේ අපි. මොකද උෂ්ණත්වය ලැබෙනකොට තාපය ලබා ගන්නකොට වායු ප්‍රසාරණය වෙනවා. ඒ කියන්නේ අපි වායු කඳ එහෙම හිර කරන් ඉන්නේ නැහැ. ඒකෝට පීඩනය වැඩි වීමක් වෙන්නේ නැහැ. මෙයා වායු ප්‍රසාරණය කරගන්නවා. පීඩනය සෑම විටම එකමයි. ඇයි? අපි කියන රසදිය කඳේ දිග අපි ගත්තොත් h කියලා. මේ රසදිය කඳේ දිග h නම් එළිය වායු ගෝලයේ පීඩනය ϕ නම් ඇතුලේ අපිට ලැබෙන්නේ වායුවේ පීඩනය අපිට ලැබෙන්නේ ඇතුලේ වායුවේ පීඩනය මම p කියලා ගත්තොත් ϕ ධන h rho g. හරිද? මේ rho කියලා කියන්නේ රසදිය වල ඝනත්වය. වයිදාන H රෝජි. ඒතර ඒක වෙනස් වෙන්නේම නෑනේ. ඒක වෙනස් වෙන්නේම නෑ. හැබැයි කෙනෙකුට තර්ක කරන්න පුළුවන්. උෂ්ණත්වය වැඩි වෙනකොට ජලයේ ඒක අනිවාර්යෙන් කෙනෙකුට තර්ක කරන්න පුළුවන් දෙයක් තමයි උෂ්ණත්වය වැඩි වෙනකොට ජලයේ මේ රසදිය කඳත් ප්‍රසාරණය වෙන්න පුළුවන්. හරිද? රසදිය කඳ ප්‍රසාරණය වුණාම මෙන්න මේ H එක වෙනස් වෙනවා. හැබැයි H එක වෙනස් වීමට සාපේක්ෂව මේ ρ කියන එකත් වෙනස් වෙනවා. ඝනත්වයක් වෙනස් වීම සිදු වෙනවා. රසදිය වල ඝනත්වය වෙනස් වෙන්නත් පුළුවන්. පරිමා මොකද ස්කන්ධේ නියතයි H එක වැඩි වෙනවා කියලා කියන්නේ රසදිය වල පරිමාව වෙනස් වෙනවා. ඒකට රසදිය ඝනත්වය වෙනස් වෙනවා. ඒක වෙනම කතාවක්. නමුත් මෙතන H වෙනස් වීමත් රසදිය වෙනස් වීමත් නිසා යම් කිසි විදියකින් මෙතන පීඩනයට හෝ පීඩනයේ යම් බලපෑමක් සිදු වෙන්න පුළුවන් නිසා මොකද කරන්නේ? අපි කියනවා මේ රසදිය කඳ පුළුවන් තරම් අඩු ප්‍රමාණයක තියාගන්න. ඒ කියන්නේ 4 මිලිමීටර වගේ තමයි තියාගන්න. ඒකයි ඒකට හේතුව. හරි? ඒ කියන්නේ අපි මේ නියත පීඩනයක පවත්වා ගැනීමට කුඩා රසදිය කඳක් තමයි එතනට ඇතුල් කරලා දෙන්නේ. ඒ ඔය පොඩි කාරණා ටික චුට්ටක් ඔළුවේ තියාගන්න. ඒක අපි ලොකුවට ලියා ගන්න යන්නේ මම කෙටියෙන් ඕනනම් දෙන්නම් ඒ ටික. දැන් ඕක තමයි කතන්දරේ. දැන් මේක තමයි සරලම කතාව. මේකෙදි අපි උෂ්ණත්වමානය හදාගන්න විදිය කිව්වොත් හදාගන්නේ මෙහෙමනේ. කොහොමද? අපි ඉස්සල්ලාම සෙල්සියස් අංශක බිඳුව. ඒ කියන්නේ අපි මොකද්ද මේ අපි ඒකට කියනවා හිමාංකය. හිමාංකය. එහෙම නැත්නම් අපි කියන අයිස් ලක්ෂය දෙකෙන් එකක්. අයිස් ලක්ෂය හිමාංකය. හරිද? එතකොට දැන් මේ මට්ටමට ගෙනල්ලා ඉස්සල්ලාම වායු කඳේ දිග හොයාගන්නවා. ඒකට අපි කියන L බිඳුව කියලා. මේ වායු කඳේ දිග හොයාගන්න. ඊට පස්සේ ආයෙ මොකද කරන්නේ? අපි සෙල්සියස් අංශක 100ට ගෙනියනවා මේ පද්ධතිය උෂ්ණත්වය. හරිද? සෙල්සියස් අංශක 100ට ගෙනියනකොට මොකද වෙන්නේ? අපි ඒකට කියන්නේ තාපාංකය කියලා නේ. හරිද? එහෙම නැත්නම් අපි කියනවා ඉහළ අචල ලක්ෂය. මේක හිමාංකය වුණොත් මේක තාපාංකය වුණොත් ඉහළ අචල ලක්ෂය ගන්නවා. එතකොට ඒ ලැබෙන්නේ මොකද්ද? ඒ නලයේ දිග සෙල්සියස් අංශක 100ෙදි. ඉතින් ওই විදිහට අපි මේ වායු කඳේ දිගවල් දෙක මාක් කරගන්නවා. 0.2යි 100 මාක් කරගන්නවා. එතකොට අපිට පුළුවන් ප්‍රස්ථාරයක් සකස් කරගෙන වෙනත් අවස්ථාවකදී වෙනත් ඕනම අවස්ථාවකදී වෙනත් උෂ්ණත්වයකදී ලැබෙන දිගට අනුව අපිට පුළුවන් අර කොහොමද අපි අර මතක ඇතිනේ නේද? අපි හිතමු T උෂ්ණත්වයකදී එහෙම නැත්නම් කැපිටල් T උෂ්ණත්වය හොයන්න යනවා කියලා. එතකොට ඒට අදාළ වෙන එක LT නම් L බිඳුවෙන් අඩු කරා ආයෙනවා LC යෙන් L බිඳුව අඩු කරා ඊට වැඩි කරනවා C. එතකොට මේ අදාළ ටෙම්පරේචර් එක අදාළ උෂ්ණත්වය ලැබෙනවා. මේ සමීකරණයට ආදේශ කරලා ගන්න පුළුවන්. මේක අපි කතා කරා අර මූලික කොටස් වලදී. කොහොමද ගන්නෙ? අර අචල ලක්ෂ දෙකක් පදනම් කරගෙන උෂ්ණත්වය කොහොමද ගන්නෙ? මනින්නේ කියන එක අපි සාකච්ඡා කරේ. අන්නේ අචල ලක්ෂ දෙකක් යද්දී මේකත් කතා කරන්නේ. මේ විදිහට තමයි මේකෙත් මැනීම සිදු කරන්නේ. ඕක තමයි ධනුක පැහැදිලි ලෙසම ගත්තොත් නියත වායු පීඩන මානය කියලා කියන්නේ. ආලෝක දෙයක් නෑ. මේක තමයි කතන්දරේ. නමුත් දැන් මේකේ තියෙන වැදගත්ම දේ මන්ත්‍රණය කිරීම වැදගත්. හරි. නමුත් මේකේ තියෙන වැදගත්ම දෙයක් තමයි මේක සාර්ථක කරගන්න නම් මේ නියත වායු පීඩන මානය සාර්ථක කරගන්න නම් පීඩන උෂ්ණත්වමානය සාර්ථක කරගන්න නම් මේ වායු කඳ ඇතුලේ මේ පොඩි වායු කඳක් නෙදීන්නේ. මේ පොඩි වායු කඳ අපි කියන පුළුවන් තරම්
මේකේ උෂ්ණත්වය ලබා ගන්න නම් වායු ප්‍රසාරණයක් සැලකිය යුතු වායු ප්‍රසාරණයක් අපිට දකින්න නම් හරිද? සැලකිය යුතු වායු ප්‍රසාරණයක් අපිට දැක ගන්නට නම් සැලකිය යුතු වායු කඳක් තියෙනවා. ඉතින් මේ චූටි මේ වගේ නලයක මේ පොඩි වායු කඳක් අරන් එයාගේ ප්‍රසාරණ අපිට ලොකුවට බලන්න බෑ. අන්න ඒ වෙලාවට අපිට සිදු වෙනවා මේ වායු කඳ ටික ලොකු කරගන්න. ඒ වෙලාවට අපි කරන්නේ මම දැනට මෙතනින් අඳින්න. ඒ වෙලාවට අපි කරන්නේ විද්‍යාගාරයේදී සමහර වෙලාවට ගොඩක් අය විද්‍යාගාරවල දකින්න නැහැ. නමුත් හරියමං විද්‍යාගාරයක يعني හරියමං කියලා අදහස් කරේ හරිද භාණ්ඩ ටික තියෙන විද්‍යාගාරයක නම් අපිට මෙන්න මේ වගේ නලයක් දැක ගන්න හම්බ වෙනවා. මේ වගේ නලයක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි මේ වීදුරු නලයක් මේ විදිහට නමලා සකස් කරගෙන තියෙනවා. හකුලවගෙන තියෙනවා මේ දිග ගොඩාක් සකස් කරගන්න බැරි නිසා මේ වගේ නලයක් තමයි අපි භාජනයක ගිල්වන්නේ. මේක තමයි ගිල්ලන්නේ. මේක සාමාන්‍යයෙන් දිග ගත්තොත් මේ සම්පූර්ණ නලයේ දිග සෙන්ටිමීටර් 50ක් වගේ වෙනවා. සෙන්ටිමීටර් 50ක වගේ දිගක් තමයි සකස් කරගන්නේ. එතකොට සෙන්ටිමීටර් 50ක මෙතන නම් ඉච්චර දිගක් සකස් කරගන්න බෑ. සෙන්ටිමීටර් 50ක් අපිට මීටර භාගයක් මේ විදිහට නමලා හතරලා හදා ගන්න පුළුවන්. එතකොට සැලකිය යුතු අනිවාර්යයෙන් මතක තියාගන්න ජලය තුල තමයි මේ වායු කඳ පවතින්න ඕන. ජලය තුල මේ වායු කඳ පවතින්න ඕන. එතකොට සැලකිය යුතු වායු කඳක් පිර කර ගැනීමේ හැකියාව අපිට ලැබෙනවා. ඕක තමයි කතන්දරේ. ඒ වගේම තමයි මේ රසදිය මට්ටම වලට ටිකක් උඩින් තියාගන්න එක හොඳයි. මෙන්න මේ විදිහට ජල මට්ටම. මොකද ප්‍රසාරණයට ලක් වෙනකොට අපි තව රසදිය කඳ ඉහළට යනවා. එතකොට මේ වායු කඳ ජලයෙන් එළියට යන්න බෑ. ඒක අනිවාර්යයි. මේ වායු කඳ ආවරණය වෙලා තියෙනකොට ජලයෙන් එළියට යන්න බෑ ප්‍රසාරණය වෙලා ප්‍රසාරය. එතකොට අසාර්ථක වෙනවා. ඔන්න ඔය වගේ කාරණා ටිකක් තියෙනවා මේ උෂ්ණත්වමානය ගැන හදන කියන්නේ සලකනකොට උෂ්ණත්වමානය හදන්න යනකොට. ඒ වගේම තමයි ඊළඟ කාරණාව මේ පාවිච්චි කරන වීදුරු නලයේ මේ වීදුරු ඝනකම ගත්තොත් ඊටමත්ම සියුම් වෙනවා සිහින් වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි ජලයේ උෂ්ණත්වය ඊට ඉක්මනින් වායු උෂ්ණත්වය කරා ළඟා වෙන්න නම් මේ වීදුරු කඳෙන් ඊට ඉක්මනින් තාපය පරිවර්තනය තාපය අපි ඒකට කියනවා ගලා යන්න සලස්වන්න ඕනේ කියලා. හරිද? ඉතින් එහෙමනම් තාපය සන්නයනය කරන්න ඕනේ. ඉතින් එහෙම කරන්න නම් අපි කියනවා මේ වීදුරු වල බිත්ති වල ඝනකම ගොඩක් අඩු වෙන්න ඕනේ කියලා. ඔන්න ඔය වගේ කාරණා තමයි තියෙන්නේ. ඒතර මේ උෂ්ණත්වමානය වැදගත් උෂ්ණත්වමානය. හරිද? මේ උෂ්ණත්වමානය වැදගත් කියලා කියන්නේ මොකද මෙයාගේ පරාසය ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් අපි කියනවා මෙයාගේ පරාසය -270 සිට 1500යි සෙල්සියස් දක්වා විහිදෙනවා කියලා. ඒක ඉතා විශාල ප්‍රසාරණ කියන්නේ විශාල පරාසයක් තියෙන උෂ්ණත්ව පරාසය ගත්ත විශාල පරාසයක් තියෙනවා. හරිද? ඉතින් ඒක තමයි මේ උෂ්ණත්වමානයේ තියෙන එකම කතන්දරය. වැදගත්කම නැත්නම් අනිත් ඒවා ගොඩක් ගත්තොත් පාවිච්චි ටිකක් අපහසුයි. ගණනය කිරීමකින් තමයි මේ සියල්ලම සිදු කරන්න ඕනේ. එකපාර කියව ගන්න බෑ. හරිද? ඔය වගේ කාරණා කිහිපයක් තියෙනවා. වාසිත කිහිපයක් තියෙනවා. වාසිය ගත්තොත් පරාසය ඉතා ඉහළ පරාසයක් තියෙනවා මේකේ. හරිද? ඒ වගේම තමයි නිර්වදිතතාවය ටිකක් වැඩි. නිර්වදිතතාවය වැඩි කියන්නේ මොකද මේක වායු ප්‍රසාරණයක් සම්බන්ධ කරන්නේ. වායු ප්‍රසාරණයක් වායු සම්බන්ධව ගත්තොත් වායු ප්‍රසාරණය ඉතාමත්ම නිවැරදි. හරිද? එතකොට ඒක නිසා අපිට මේක ගන්න පුළුවන් නිවැරදි උෂ්ණත්වමානයක් කියලා පොඩි අවුලකට තියනවා නම් තියෙන්නේ මේ වීදුරු ප්‍රසාරණය වීම පමණයි. උෂ්ණත්වයත් එක්ක වීදුරු පොඩ්ඩක් ප්‍රසාරණය වුණොත් අන්න ඒකේ දෝෂය බලපානවා. මෙන්න මේ කියන ක්‍රියාවලිය සඳහා වායු ප්‍රසාරණයට අමතරව වීදුරුවත් ප්‍රසාරණය වන නිසා. ඔච්චරයි ඒකේ දෝෂත් එක්ක සලකද්දී තියෙන්නේ. හරි. එහෙනම් අපි ඔය උෂ්ණත්වමානය සම්බන්ධව අපි ඔයාලට ඕන පුළුවන් පොතේ දෙපැත්තට දාලා උෂ්ණත්වමාන දෙක ඉක්මනින් සටහන් කරගෙන යන්න. එහෙනම් අපි දාගමුද මේ නියත වායු පීඩන උෂ්ණත්වමානය කියන්නේ. මම කෙටි සටහනක් විතරයි දෙන්නේ ඈ. නියත ඔව්. මෙහෙමනේ දැන් ධනුක දැන් මෙතනින් මේ කොටසේ ඉඳලා අපි හිතමු සෙන්ටිමීටර 50ක් දිගයි කියලා මෙයාගේ වායු කඳ. එතන මෙතන සෙන්ටිමීටර 50ක් දිගයි. එතකොට සෙන්ටිමීටර 50ක් දිගයි කියන්නේ කොහොමත් ඒක නියතයිනේ. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක කොහොමද නියතයි. එතන ඉඳලා උසනේ දැන් අපි මෙතනට අවශ්‍ය වෙන්නේ. හරිද? ඒ වායු කඳ ඔයාට ඕනනම් පුළුවන්. ඔයාට ඕනනම් කිසි ගැටලුවක් නෑ. ඒ වායු කඳ අරගෙන හදන් යන්නත් පුළුවන්. හැබැයි නිවැරදි ක්‍රමයට ඕනනම් අපි L දාන 50 කියලා, ඒ කියන්නේ 50ත් එකතු කරා ඒ කියන්නේ සම්පූර්ණ වායු නලයේ දිගම අරගෙනත් හදාගෙන යන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. කොහොමත් මේ 50 කියන එක නියතයි. වඩාත්ම නිවැරදි වෙන්නේ මේ 50ත් සලකලා ප්‍රසාරණය ගන්න. සෙන්ටිමීටර 50ක් විතර අපි මේ වගේ හකුලනවා කියන්නේ ඒක නියතයිනේ කොහොමද? ඊට පල්ලෙහාට යන්න දෙන්නේ නැහැ. ඊටදී උඩ අවස්ථාව තමයි අපි සැලකීම සිදු කරන්නේ. පැහැදිලිද? හරි. හොඳයි. එහෙමනම් ඒක හොඳ ප්‍රශ්නයක්. හරිද? මට කියන්න අමතකුණා හිතලා. හරි. එහෙනම් අපි
කතන්දරේ සටහන් කරගමු නියත වායු පීඩන මානය. ලියා ගන්න. නියත වායු පීඩන මානය. මේ සරල ඇටවුම මේක වඩා සාර්ථක කරගන්න පුළුවන් මේ විදිහට ඇටවුම සකස් කරගත්තොත්. ලියා ගන්න නියත වායු පීඩන මානය. නියත වායු පීඩන උෂ්ණත්ව මානය. හරි? ඊට තේ සටහන් කරගමු. සිහින් වීදුරු කඳක් සහිත කෙලවරක් සංවෘත නලයකට මිලිමීටර 4ක් පමණ දිග ඇති රසදිය කඳක් ඇතුළු කර ගැනීමෙන් මිලිමීටර 4ක් පමණ දිග ඇති රසදිය කඳක් ඇතුළු කර ගැනීමෙන් නියත වායු පීඩන උෂ්ණත්ව මානයක් සකස් කරගත හැකිය. මෙහිදී වායු කඳේ දිග වායු පරිමාව නිරූපණය කරන අතර වායු පරිමාව නිරූපණය කරන අතර වායු කඳේ දිග වැඩි කර ගැනීමෙන් සැලකිය යුතු ප්‍රසාරණයක් නිරීක්ෂණය කළ හැකිය. ඒ කියන්නේ සංවේදීතාවය වැඩි වෙනවා. සැලකිය යුතු ප්‍රසාරණයක් නිරීක්ෂණය කළ හැකිය. උණ වරන් ඇතුලේ දාගන්න සංවේදීතාවය වැඩි වෙයි කියන. ඊට පස්සේ ඒකටම ලියාගත්ත කමක් නැහැ. ලියා ගන්න මෙහිදී මන්තනීය කිරීම වැදගත් වන අතර අචල ලක්ෂ දෙකක් මත පදනම් කරගනිමින් උෂ්ණත්ව මානය මගින් උෂ්ණත්වයක් කියවා ගත හැකිය. මෙහි විශාල උෂ්ණත්ව පරාසයක් පැවතීම සැලකිය යුතු වාසියකි. හරි. එහෙමනම් උපසදාන ටික ඇඳගෙන අවශ්‍ය කරුණු ටිකක් දාගන්න මම මොකද එතන කරුණු ටික කිව්වේ නැහැ.
අවශ්‍ය ටික එතනින් පැහැදිලි දාගන්න. මේ දෙන උෂ්ණත්ව පරාසය එක මම හිතන ලිව්වේ නෑ. ඒ රූපසටහන දෙනකොට පැත්තකින් දාගෙන උෂ්ණත්ව පරාසය කියලා මේ යගේ. මේ උෂ්ණත්වය ලබා ගන්න විදිහ අචල ලක්ෂ දෙකක් මත පදනම් කරගෙන ඒකට අදාළව අර්ථ දැක්වීමක් දාලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් සරල ඇටවුම මේ තියෙන්නේ නිවැරදිව සකස් කරගන්න ඇටවුම. ඉක්මනට අපි සටහන් කරගෙන යමු. අපි එතනින් පස්සේ ඉක්මනින් යමු තාප විද්‍යුත් යුක්තය පිළිබඳව සාකච්ඡා කරන්න. නෑ T උෂ්ණත්වය කියලා කියන්නේ දාලා T කියන්නේ උෂ්ණත්වය කියලා කියන්නේ. හරිද ඉවරයි. හොඳයි. එහෙනම් අපි ඉක්මනින් ඊළඟ එකටත් යමු තාප විද්‍යුත් යුක්මය. දාගන්න තාප විද්‍යුත් යුක්මය. ඒක මම වැඩිපුර විස්තර නම් කරන්න යන්නේ නැතුව මේ අවශ්‍ය දේ විතරක් දෙන්න බලන්නම්. අපි ප්‍රසාරණය පටන් ගත්තොත් හොඳයි. හරි දැන් මේකේ මේ තාප විද්‍යුත් යුග්මය ගත්තොත් මෙයා හොඳ උෂ්ණත්ව ප්‍රමාණයක්. මේ තාප විද්‍යුත් යුග්මය කියලා කියන්නේ හොඳ උෂ්ණත්ව ප්‍රමාණයක්. අපි සිලබස් එකේ ඉතල ලෝකෝට සාකච්ඡා කරන්නේ නැති වුණාට සාමාන්‍ය භාවිත කරනවා මේ තාප විද්‍යුත් යුග්මය කියන අපි මේකට කියන්නේ තර්මෝකපල් කියලා. හරිද? මේකේ පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ සරල ක්‍රමවේදයක්. ලොකු කතන්දරයක් නෙමෙයි. මේකේ පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ ලෝහ වර්ග දෙකක් පාවිච්චි කරනවා. හරිද? ලෝහ වර්ග දෙක සකස් කරන්නේ මෙන්න මෙහෙමයි. හරිද? අපි හිතමු උදාහරණයක් විදිහට මේ ලෝහ වර්ග ගන්න පුළුවන් එකක් අපි ගන්නවා යකඩ අනිත් එක ගන්නවා තඹ. ඔය ලෝහ වර්ග දෙක ගත්ත කියලා හිතන්නකෝ. ඒ ඔයා මෙතනට යකඩ දැම්මොත් මෙතනට තඹ කියලා තමයි දාන්නේ. උදාහරණයක් විදිහට මම මේ කියන්නේ. තඹ ලෝහ දෙක දෙපැත්තට දාලා යකඩ කම්බිය මේ විදිහට දානවා. ඊට පස්සේ මේ අග්‍ර දෙකට සරල ඇටවම ගත්තොත් මේ අග්‍ර දෙකට අපි සම්බන්ධ කරනවා. අපි කිව්වොත් ඇමීටරයක් සම්බන්ධ කරනවා කිව්වොත් වැරදි. ඒකට හේතුව දැන් ඔයා මේවා ඉගෙනගෙන තියෙන නිසා ධාරාවිද්‍යුතය සම්බන්ධ පොඩි අයිඩියා එකක් තියෙන නිසා ඇමීටරයකින් අපි සාමාන්‍ය ලොකු කරන්ට් එකක් නෙමනින්නේ. අපි මේ කුඩා කරන්ට් එකක් මයින්ඩ් දාන්න ඕනේ. අපි තමයි ගැල්වනෝමීටරයක්. එතකොට අපි මේකේ ගැල්වනෝමීටරයක් එහෙම නැත්නම් මයික්‍රෝ ඇමීටරයක් වගේ කිව්වත් ප්‍රශ්නයක් නැහැ. හරිද? මයික්‍රෝ ඇමීටරයක් මිලියමීටරයක් වුණත් ගැටලුවක් නැහැ. ඉතාමත් කුඩා ධාරාවක් ගලන නිසා අපි ගැල්වනෝමීටරයක් ඒ කියන්නේ අපි මයික්‍රෝ ඇමීටරයක් වගේ කතා මෙතනදී පාවිච්චි කරන්නේ. කුඩා ධාරාවල් මැනගන්න. එතකොට ඇත්තටම කරන්නේ මෙන්න මේ අග්‍ර දෙක අපි කරන්නේ මේ සාපේක්ෂ උෂ්ණත්ව අන්තරයක් ඇති කරනවා. මෙතන එක උෂ්ණත්වයක් සහ මෙතන එක උෂ්ණත්වයක්. මේක එක උෂ්ණත්වයක්. උෂ්ණත්වයේ එක. මෙතන තව උෂ්ණත්වයක්. උෂ්ණත්වයේ දෙක. ඒ උෂ්ණත්ව අන්තරයෙන් ලැබෙනවා උෂ්ණත්ව අන්තරය නිසා අපිට ලැබෙනවා මේ හරහා විභව අන්තරයක්. මේ අග්‍රයේ A සහ B කියලා ගත්තොත් A හා B අතර විභව අන්තරයක් ලැබෙනවා. ඒකට හේතුව මේ උෂ්ණත්ව අන්තරයක් පැවතීම. උෂ්ණත්වය සහ ඉලෙක්ට්‍රෝන චලිතය අතර පැහැදිලි සම්බන්ධයක් තියෙනවා. මොකද උෂ්ණත්වය වැඩි තැන උෂ්ණත්වය අඩු තැන උෂ්ණත්වයත් එක්ක වෙන්නේ ඇත්තටම මේ ඇතුලේ තියෙන අණු කම්පණය වෙනවා. අණු කම්පණය වීම වුණාම වෙන්නේ අර ඉබේම ඉලෙක්ට්‍රෝන චලිතයක් වෙනස් වෙනවා. චලිත වෙන්න පටන් ගන්නවා සැලක යුතු ප්‍රමාණය. හරිද? ඉලෙක්ට්‍රෝන වලට තාප ශක්තිය අවශෝෂණය එයත් චලනය වෙන්න පටන් ගන්නවා. ඒතර වැඩි උෂ්ණත්වයෙන් ඉඳලා අඩු උෂ්ණත්වයට ඔන්න ඒ විදිහට චලනය වෙන්න උත්සාහ කරනවා. එතකොට දැන් විද්‍යුතයක් ඇති වෙනවා මෙතන. ඒක ධාරාවක් ගමන් කරන ඉලෙක්ට්‍රෝන චලිතයක් සිදු වෙනවා. අන්න ඒකනේ කතන්දරේ. එහෙම වුණා විභවාන්තරයක් ඇති වෙනවා. ඒ විභවාන්තරය අපි කියන උෂ්ණත්ව අන්තරයට අනුලෝම වෙන්න පුළුවන්. හරිද? උෂ්ණත්ව අන්තරයට. ඒතර අපි මේකට අදාළ ප්‍රස්ථාරයක් තියෙනවා. උෂ්ණත්ව අන්තරය හොයාගත්ත ප්‍රස්ථාරයෙන් බලලා උෂ්ණත්වය කිව්වා. දැන් හැබැයි අපිට මේක හරි කරදරයක්. කරදරය කියන්නේ මොකක්ද දන්නවද? අපි හිතමු මේ උෂ්ණත්වය 1 සෙල්සියස් එක 50 තියෙනවා. මෙහා අපි මොකක් හරි එකක් ලැබෙනවා කියලා අපි මේ 75 හම්බ වෙනවා කියලා. අපිට මයින් ඕන උෂ්ණත්වය මෙතන තියෙනවා. මෙතන 50 තියන් ඉන්නවා. ඒතර මයින් ඕනේ 75 නම් අපිට ලැබෙන උෂ්ණත්වාන්තරය 25යි කියලා. එතකොට අපිට ලැබෙන්නේ ප්‍රස්ථාරයේ අපිට ලැබෙන ප්‍රස්ථාරයේ අන්තරයට අදාළ ප්‍රස්ථාරයක් හොයාගෙන ඒකෙන් අර ඒතර 25ට ඒතර අපිට ප්‍රස්ථාරයෙන් ඉන්නේ සෙල්සියස් එක 25ට අදාළ විභවාන්තරය සමයි. විභවාන්තරයෙන් ඒතර ඒක අපිට කරදරයි. මොකද මේ උෂ්ණත්වය 50කට යන මෙතන 75කට යනවට වඩා මේ ප්‍රස්ථාරය ගොඩාක් සාර්ථකයි. මෙතන සෙල්සියස් බිඳුවේ තියාගන්නේ. කියන්නේ එක අග්‍රයක් සෙල්සියස් බිඳුවේ තියාගත්තොත් උෂ්ණත්ව අන්තරය ලෙස ලැබෙන්නේ අර මයින් ඕන එකේ උෂ්ණත්වයම තමයි. අපිට මනින්න ඕන එකේ උෂ්ණත්වයම තමයි උෂ්ණත්ව අන්තරයේ විදිහට ලැබෙන්නේ. ඒතර මෙතනටත් ලැබෙන්නේ 75 බිඳුවෙන් අඩු කරලා ගන්න. 75 බිඳුව අඩු කරන්න. එතකොට දැන් අපිට ලැබෙන උෂ්ණත්ව අන්තරයේ විදිහට අදාළ මයින් ඕන උෂ්ණත්වයමයි ඒතර ලැබෙන විභවාන්තරේ ප්‍රස්ථාරයෙන් බැලුවා අපිට ලස්සනට කියන්න පුළුවන්. එහෙනම් ලැබෙන විභවාන්තරය මෙච්චරයි.
දැන් අපි මයින් උෂ්ණත්වය දන්නේ නැහැ අපිට ලැබෙනවා විභවාන්තරයක් අපි හිතමු ලැබෙන්නේ මේ මිලි වෝල්ට් 5ක් විතර ලැබෙනවා. මේ උදාහරණ මිලි වෝල්ට් 5ක් විතර ලැබුණා ප්‍රස්ථාරයෙන් බලපුවම මිලි වෝල්ට් 5ට අදාළව 75 තියෙන එන උෂ්ණතාවන්තරය 75 එහෙනම් මෙතන බිඳුව නම් අනිවාර්යෙන් මෙතන 75 කියලා එනවා. ඒක ලේසි. හරිද? ඒක ලේසි අපිට. ඊට මම අර මෙතන 50 තියාගත්තොත් එහෙනම් මෙතන 125 කියලා එන්න ඕනේ. ඒ 75 කියලා පෙන්නනවා නම් උෂ්ණතාවන්තරය 75 කියලා එනවනම් මෙතන උෂ්ණත්වය එහෙනම් 125 කියලා ලැබෙනවා. අනේ ඒ වගේ උතන පොඩි කතන්දරයක් තියෙනවා. හොඳයි දැන් ඕක තමයි එහෙනම් කතන්දරේ මෙතන ශ්‍රේෂ්ඨාංශක බිඳුවේ තියාගන්න එක අග්‍රයක් අපිට දියවන අයිස්සල තියාගන්න පුළුවන් එක අග්‍රය. අනිත් අග්‍රය මයින් ඕන තැන ගිහින් තියන්න විතරයි තියෙන්නේ. ලස්සනට අපිට මේකේ විභවාන්තරයක් පෙන්නනවා මෙතනින්. හරිද? එතනින් පුළුවන් අපිට ලස්සනට මේකේ උෂ්ණත්වය හොයාගන්න. උෂ්ණත්වාන්තරය ඇසුරින්. ඔච්චරයි. බොහොම සරල කතන්දරය ඔච්චරයි. ඒත් මේකේ තියෙන වාසි ගත්තොත් සැලකියුතු වාසි ප්‍රමාණයක් තියෙනවා. අවාසියකට තියෙන මේකට භාවිතයට අපහසුට සාමාන්‍ය විශාල උපකරණයක් රසදිය විදුරු රසදිය උෂ්ණ ප්‍රමාණයත් එක්ක සලකනකොට මේකට ඊට වඩා විශාල උපකරණයක් ටිකක් ලේසියෙන්ම පාවිච්චි කරන්න අමාරුයි. ඒ වගේම මේක එකපාරක් කියව ගන්න අපිට අවශ්‍ය කරන මූලික දත්ත ටිකක් තියෙනවා. ඒ අදාළ ප්‍රස්ථාරයේ වෝල්ටේජ් එකත් එක්ක අදාළ ප්‍රස්ථාරය අපිට අවශ්‍ය වෙනවා. මේ දත්ත එක්ක තමයි අපිට උෂ්ණත්වය කියව ගන්න පුළුවන් වෙන්නේ. හරිද? ඒක කාරණා අවාසි ටිකක් තමයි ඒක. ඒ අරෙන්න මේක සැලකියුතු වාසි තියෙනවා. මේක සංවිධානයේ මේක ගොඩක් වැඩි. හරිද? එතකොට ඒ වගේම ගත්තොත් නිර්වදිතතාවයත් යම් තාක් දුරට කියනවා මෙයාගේ. ඒ වගේම තමයි වැදගත්ම දේ තමයි මේක උෂ්ණත්ව පරාසයත් හොඳයි. මේක උෂ්ණත්ව පරාසය සාමාන්‍යයෙන් 250 ඍණ 250 ඉඳලා අපි කියන මෙයාගේ 1500 වගේ දක්වා යනවා කියලා. හරිද? මෙන්න මේ වගේ උෂ්ණත්ව පරාසයක් මෙයාගේ තියෙනවා. තාප විද්‍යුත් යුග්මයට. ඒ වගේම තමයි වැදගත් දේ මෙයාට මේ කතන්දරෙත් එක්කම තව වැදගත් දෙයක් තමයි සාමාන්‍ය ශීඝ්‍රයෙන් වෙනස් වෙන උෂ්ණත්ව උනත් මයින්න පුළුවන්. ශීඝ්‍රයෙන් වෙනස් වෙන උෂ්ණත්ව උනත් මෙයාගේ යම් තාක් දුරට හැකියාවක් තියෙනවා මැන ගැනීමේ. ශීඝ්‍රයෙන් වෙනස් වෙන උෂ්ණත්ව ඒක සැලකිය යුතු වාසියක්. හරිද? එතකොට තව තමයි කුඩා ලක්ෂවල පවා උෂ්ණත්ව මයින්න පුළුවන්. මෙහෙම උෂ්ණත්ව මානයක් අපිට මේ හම්බුනේ ප්‍රථම වතාවට. අපි කතා කරපු හැම උෂ්ණත්ව මානයකම කුඩා ලක්ෂවල උෂ්ණත්ව මැන ගන්න හරි අමාරුයි. රසදිය විදුලි උෂ්ණත්ව මාන හැම එකකම ඒ අදාළ වායු පරිමාවක් ගන්න තියෙන ටිකක් විශාලයි ඒ ගෝලේ. ද්‍රවවල වගේ තමයි ගොඩක් වෙලාවට මයින්න පුළුවන් මේ ගිල්වල තියන්න ඕනේ. නමුත් මෙයාගේ තියෙන වාසිය තමයි මෙයා හැම ගිල්වන්න අවශ්‍ය වෙන අදාළ තැනකින් තිබ්බම මේ ටෙම්පරේචර් එක ඒ තාපය අවශෝෂණය කරගන්නවා ඒ ලක්ෂය. මෙයා ග්‍රේ. ඒකයි කුඩා ලක්ෂවල පව උෂ්ණත්ව නැගෙනීමේ හැකියාවක් තියෙනවා. ඉතා ශීඝ්‍රයෙන් වෙනස් වෙන උෂ්ණත්වම ඉන්න පුළුවන්. හරිද? ඔය වගේ උෂ්ණත්ව පරාසය හොඳයි. ඔගේ සැලකිය යුතු වාසි ප්‍රමාණයක් මෙයාගේ තියෙනවා. හරිද? ඒක තමයි මිලෙන් ඉතා අධිකක් නෑ මෙයා හැම ලොකු විලක් වෙන උපකරණයකුත් නෙමෙයි. එහෙම නැත්නම් වාසි ගොඩක් තියෙනවා මේ තාප විද්‍යුත් යුග්මය. ඒක නිසා සමහර විද්‍යාත්මක ගණනය කිරීම වලදී තාප විද්‍යුත් යුග්මය උෂ්ණත්වය මැනීම සඳහා යොදා ගන්න අවස්ථාවල් අපි ගොඩක් වෙලාවට දකිනවා. හරි. එහෙනම් ඕක තමයි කතන්දරය. අපි මේ පිළිබඳව නම් ඊට ඉක්මනින් සටහනක් දාගමු. මෙන්න මේ විදිහට ලියා ගන්න. තාප විද්‍යුත් යුග්මය යටතේ ලෝහ වර්ග දෙකකින් අග්‍රයන් දෙකක් සකස් කරගනිමින් ලෝහ වර්ග දෙකකින් අග්‍රයන් දෙකක් සකස් කරගනිමින් උෂ්ණත්මිතික ගුණය ලෙස විභව අන්තරය පදනම් කරගෙන නිර්මාණය කරගන්නා වූ උෂ්ණත්මානය තාප විද්‍යුත් යුග්මය වේ. නිර්මාණය කරගන්නා වූ උෂ්ණත්මානය තාප විද්‍යුත් යුග්මය වේ. හරිද? වස්තුකෙන් ලියාගන්න මෙන්න මෙහෙම. මේදී එක අග්‍රයක උෂ්ණත්වයේ ශේෂාංශක බිඳුවේ පවත්වා ගැනීමෙන්
අනිත් අග්‍රය මැනිය යුතු අනිත් අග්‍රය උෂ්ණත්වය මැනිය යුතු වස්තුව මත තැබූ විට උෂ්ණත්වය මැනිය යුතු වස්තුව මත තැබූ විට විභව අන්තරය ලබා ගැනීමෙන් විභව අන්තරය ලබාගෙන right විභව අන්තරය ලබාගෙන ඊට පහසුවෙන් උෂ්ණත්වය ලබා ගත හැකියි. ඊට පහසුවෙන් උෂ්ණත්වය ලබා ගත හැකියි. right ඊට පස්සේ වෙනම ලියා ගමු. සැලකිය යුතු උෂ්ණත්ව පරාසයක් පැවතීම සැලකිය යුතු උෂ්ණත්ව පරාසයක් පැවතීම සංවේදීතාවයකින් යුක්ත උෂ්ණත්වමානයක් වීම සංවේදීතාවයකින් යුක්ත උෂ්ණත්වමානයක් වීම ශීඝ්‍රයෙන් වෙනස් වන උෂ්ණත්ව මැනීමට හැකියවීම ශීඝ්‍රයෙන් වෙනස් වන උෂ්ණත්ව මැනීමට හැකියවීම කුඩා ලක්ෂවල පවා උෂ්ණත්ව මැනීමට හැකියවීම කුඩා ලක්ෂවල පවා උෂ්ණත්ව මැනීමට හැකියවීම වාසි ලෙස සැලකිය හැක වාසි ලෙස සැලකිය හැක හරි රූපසතාන ඇඳගනු ආදාළ කාරණා ටිකක් සටහන් කර ගන්න ගමන් දැන් ඔයාලට තේරෙනවද මේ හැම දෙයක්ම සාකච්ඡා කරලා බලනකොට උෂ්ණත්ව මානයෙන් උෂ්ණත්ව මානයට එයාට අනන්‍ය වෙච්ච විශේෂිත ලක්ෂණ ටිකක් තියෙනවා. ඒතර කෙනෙකුට කියන්න බෑ හොඳම උෂ්ණත්ව මානය මොකක්ද කියලා කියන්න බෑ. හරිද? මේක තමයි හොඳම එක කියලා කාට හරි කියන්න ටිකක් අපහසුයි. මොකද හොඳම කියලා කියන අතර විශේෂණයක් නේද ඒක. ඒතර අපිට හොඳම සංවේදීතාවයේ තියෙන උෂ්ණත්වමානයකොත් අන්න ඒක අපිට කියන්න පුළුවන්. හරිද? හොඳම නිර්වද්‍ය උෂ්ණත්වමානයකොත් අන්න ඒක අපිට කියන්න පුළුවන්. නම් හොඳම උෂ්ණත්වමානය කිව්වම එහෙම එකක් අපිට කියන්න බෑ. එක උෂ්ණත්වමානයට මොකක් හරි දෙයක් හොඳ වෙලා තියෙනවා. හරිද? අපිට රසදිය විදුරු රසදිය උෂ්ණත්වමානයකත් ද්‍රව විදුරු උෂ්ණත්වමානයකත් ඒක භාවිතයට පහසුයි. නේද? ඒක ලොකු වාසියක්. ඒකනේ අපි ඒක පාවිච්චි කරන්නේ. දැන් මේවල සමහරවල සංවේදීතාවය වැඩි, පරාසය වැඩි වුණත් අපි පාවිච්චි කරන්නේ අපේ අවශ්‍යතාවයට දෝෂ පොඩ්ඩක් තිබ්බත් අර වගේ එකක් පාවිච්චි කරන මොකද ලේසිය තමයි බලන්නේ අපි. හරි මේක අපි ඉක්මනින් සටහන් කරගත්තා අපේ උෂ්ණත්වමාන වර්ග කියන්නේ සම්පූර්ණ මූලික කොටස් එහෙමම අවසන් වෙනවා. ඊපස් තමයි අපි යන්නේ තාපේ ඊළඟ කොටස් වලට.